හදිස්සියකට ලැප් එක පොඩ්ඩක් ඉල්ලුවාම ලැප් එක දෙන්නේ නැති යාළුවට පොඩි පාඩමක් වන්නම. හරි. රයිට් ක්ලික් කරා, නිව් ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකක් ඕපන් කරගත්තා. ඩොකියුමන්ට් එක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ විදිහට පොඩි කෝඩ් කෑල්ලක් ලියමු. Do message box. ඊට පස්සේ යාළුවට කියන්න ඕන පණිවිඩය මෙන්න මෙතන ටයිප් කරමු. අපි මෙන්න මේ විදිහට කියමු. තියා ගනින් උඹේ ලැප් එක. හරි, මෙන්න මේ විදිහට කිව්වා. ඊට පස්සේ අපි මේක ලූප් එකක් විදිහට ජෙනරේට් වෙන්න දෙමු. මෙන්න මේ විදිහට දුන්නා. ෆයිල් ගියා, සේව් ඇස් ගියා. මෙන්න මෙතෙන්ට එක්ස්ටෙන්ෂන් එක විදිහට දෙමු .vbs කියලා. ඊට පස්සේ ඕකේ එකක් දෙන්න, ක්ලෝස් කරලා දාන්න. එයා කොයි වෙලේක හරි මේ අලුත් ෆෝල්ඩර් අයිකන් එක මොකද්ද කියලා බලලා ක්ලික් කරනවනේ. ක්ලික් කරපු ගමන් එයාට හැම වෙලේම එන්නේ මෙන්න මේ මැසේජ් එක කවදාකවත් ක්ලෝස් වෙන්නේ නෑ මේ කපේට. මේක ක්ලෝස් කරගන්න නම් ඔයා ගාවට එන්න එපා. ක්ලෝස් කරගන්න විදිය ෆස්ට් කමෙන්ට් එකේ දාලා ඇති.